කොල්ලංකා ඉංජිනේරිය YouTube channel එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සිදුරු සහිත ගණකයක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. මේ තමයි මම නිර්මාණය කරපු සිදුරු සහිත ගණකය. මේක නිර්මාණය කරන්න පෙර අපි මෙන්න මේ විදිහට layers chart එක කලර් එකක් දාලා හදා ගන්න ඕන නමක් දීලා ඊට පස්සේ අපි මුලින්ම කරන්න ඕන මෙන්න මෙතන අපි ක්ලික් කරලා අපි මුලින්ම top view එකට මේක දා ගන්න ඕන. අපි දැන් මේක නිර්මාණය කරන්න හැටි බලමු. අපි මුලින්ම අපි යන්න ඕන box ගිහිල්ලා අපි box එකක් නිර්මාණය කරගන්න ඕන. මම දැන් box මෙන්න මේක ක්ලික් කරනවා. ක්ලික් කළා දැන් මම මෙතන තමයි අපේ ගණක නිර්මාණය කරන්නේ. මෙතන ක්ලික් කරලා අපි dimension එක දෙනවා 20,20 පස්සේ enter කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉහළට height එක විදිහට අපි දෙන්නේ 20. ඔන්න ඔය විදිහට ගණකේ ආවට පස්සේ දැන් අපිට බලා ගන්න පුළුවන් පැති තුනම මේ අපිට පැහැදිලිව පේනවා. දැන් අපි මේ මුදුනේ අපි නිර්මාණය කරගන්න අවශ්‍යයි. අපේ මෙන්න මේ circle ටික අපි මේක circle නිර්මාණය කරන්න අපි මුකුත් line අඳින්නේ නැහැ mid point සම්බන්ධ කරගෙන අපි කෙලින්ම circle එක මේ මැද mid point එක හොයාගෙන අඳින ක්‍රමයක් තියෙනවා. ඒක අඳින විදිය ඔයාලා බලන්න. ඉතින් අපි circle ගිහිල්ලා මෙන්න මේ center and radius කියන එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා අපි දැන් මෙන්න මේ ඉහළ තියෙන තලයේ මෙන්න මේ mid point එක අපි මේ විදිහට ගන්නවා. ඊට පස්සේ නැවතත් මෙන්න මේ line එකේ මේ mid point එකත් අපි මේ විදිහට ගන්නවා. එතකොට අපි මේ විදිහට touch කිරීමෙන් තමයි අපි mid point හොයාගන්නේ. දැන් ඔයාලට පේනවා දැන් මෙතන mid point එක අපිට පෙන්නනවා. අපි එතන මැද ක්ලික් කරනවා. ක්ලික් කරාම ඔයාලට පේනවා circle එක මෙන්න මේ විදිහට ඇඳෙනවා. අපි 5 කියලා දෙනවා. 5 enter කරන්න. දැන් අපිට mid point එක දීලා circle එක ඇඳුනා. අපි නැවත repeat circle යනවා. මම ඊළඟට මෙන්න මේ තලයේ circle එක නිර්මාණය කරන්න යන්නේ. අපි ඒක නිසා මෙන්න මෙතන mid point එකත් මෙතන mid point එකත් මේ විදිහට touch කරලා අපි mid point එක මේකේ මේ තලයේ හොයා ගන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට touch කිරීමෙන් මේ mid point එක ආවට පස්සේ අපි මෙතන මැද ක්ලික් කරලා අපි මෙන්න මේ විදිහට circle එක අඳිනවා. 5 කියලා දෙන්න. දැන් මේ පැත්තේ circle එක ඇඳුනේ මේ විදිහට. ඊට පස්සේ නැවතත් අපි repeat circle යනවා. ඊට පස්සේ මම මෙන්න මේ තලයේ circle එක අඳිනවා. ඊට පස්සේ මෙන්න මෙතන mid point එක මේ විදිහට touch කරලා නැවතත් මෙන්න මෙතන mid point එක touch කරලා මෙන්න මේ විදිහට line එක දීලා අපි මෙන්න මෙතන mid point එක හොයා ගන්නවා. මැද මේ වගේ ක්ලික් කරාම අපිට මෙන්න මේ විදිහට circle එක ඇඳෙනවා. 5 කියලා දෙන්න enter කරන්න. ඔන්න ඔය විදිහට තමයි අපිට circle 3 ඇඳුනේ. ඊට පස්සේ අපි දැන් මේක සිදුරු කරගන්න අවශ්‍යයි. අපි ඒකට press pull යනවා. press pull ගිහිල්ලා අපි මෙන්න මේ මුදුන තියෙන circle එක පෙන්නනවා මැද. මැද ක්ලික් කරලා ඒක මෙන්න මේ විදිහට පහතට අදින්න. පහතට අදින ගමන් අපි අපේ mouse එකෙන් අපි ක්ලික් කරනවා මේ විදිහට. එතකොට ඒ තලයේ තිබුණු ඒ සිදුර නිර්මාණය වුණා. ඊට පස්සේ නැවතත් ඒ සමගම මේ circle එකත් පෙන්නනවා. ඊට පස්සේ මෙහෙම ඇදගෙන ගිහිල්ලා mouse එකෙන්ම ක්ලික් කරන්න. එතකොට ඒ සිදුරත් නිර්මාණය වුණා. ඒ සමගම මෙන්න මේ පැත්තේ circle එක මේ විදිහට ක්ලික් කරනවා. මෙහෙම ඇදගෙන යන ගමන් mouse එකෙන්ම ක්ලික් කරන්න. එතකොට අපිට පැති තුනෙන්ම circle නිර්මාණය වුණා. අපි ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මේ 2D wireframe එකකින් මෙන්න මේ ආකාරයට තමයි ඇතුළ සිදුරු ටික නිර්මාණය වුනේ. දැන් මෙන්න මේ වගේ අපිට orbit tool එකෙන් අපිට අපි නිර්මාණය කරපු ගණකය මෙන්න මේ විදිහට අපි rotate කරලා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපේ ගණකය සිදුරුනේ. එතකොට මේ පැති තුනම සිදුරුණා කියන්නේ මේ ගණකයේ පැති සියල්ලම මෙන්න මේ වගේ සිදුරු හැදුනා. ඉතින් ඔයාලත් මේ වගේ ගණකය නිර්මාණය කරලා බලන්න. මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, channel එක subscribe කරන්න, bell සලකුණ ක්ලික් කරන්න. ඉදිරි වීඩියෝ වලදී හමු වෙමු. ස්තුතියි.